මම වාසනාවෙන් දුන එකක් ගහපුවාම කෙලින්ම මම නිගමනය කර හැකි මේ නෙලිගන් වැරදි කියලා. අද ගෙනල්ලා තියෙන Sherlock Holmes Crimes and Punishment එකේ මම හිතන්නේ මේ තුන්වෙනි කොටස. අර මේ මස් කඩේට ආවනේ. ඊට පස්සේ අරුට හේල් එක ගැහුවා. වань අයන් බේකර් ස්ට්‍රීට් වලට ගිහලා මට අර මේ පොත් ටික බලන්න ඕන මේ මගේ අර ඉන්න පෙන්න මේ මුද්ද ගැන විස්තර ටිකක් හොයාගන්න. මගේ අර මේ පොත් රාක්කේ ඒක පොත් ටිකක් බලලා මේ කොහොමද ඒ විස්තර ටිකක් හොයාගන්න ඕන. කාගේද කියන්නේ කවුද ඩෝසන් කියන්නේ. ඒ කියන්නේ තනිකර ඉතින් සාක්ෂි ගන්න තියෙන. බලන්න දැන් A map of London and the surrounding area. It could be useful. ඩෝසන් ඉන්නවා මෙතන. මේ දින මගේ පත්තර ටික මුද්ද ගැන හෙව්වයි. 1883 අර්ෆස් ඉලෙක්ට්‍රික් රේල්වේ ඕපන්ස් කියලා දෙන ඒක නෙමෙයි බැන්ක්‍රප්ටඩ් ඇට් ඒක වෙන්න පුළුවන් ඉන්න අනිත් අත් බං 1984 හැම අවුරුද්දම තියෙන That is not the one I need. ඩෝසන් and Nelligan bankrupt කියන්නේ අර බංකොලොත් තුනා හැ ඒ ඉන්වෙස්ට්මන්ට් මොකක් හරි අර කියන්නේ මොකද්ද අර ඒකට කියන්නේ මේ නමක් තියෙනවා මේ ඒ කොටස් මේ ආයතනය කරලා දෙනවා හරියද මේ කොටස් අපි ගත්ත කියලා පොඩි කොලයක් ඒක එනට වටිනවා ඒක මොකක් හරි වෙලා තියෙනවා මේ කියන්නේ 23 වෙනියට ලොකම බැංකුවල ඒ කියන්නේ බැංකප් වෙලා තියෙන එක අර දෙවණියට වැඩිම ඒ කියන්නේ Now I begin to ලොකුවටම understand. මේ බංකොලොත් තුන බැංකුවල දෙවණියට But I am still unclear as to what connects him with the murder. It is time to ask him. මගේ කොලේ දාගත්ත හරිද මගේ නෝට්බුක් එකට මට ඕන වුණොත් බලන්න පුළුවන්. ඔක්කොම මේකේ විස්තරේ තියෙන. මට යෝස්ටන්ට කතා කරලා යාගෙනකුත් නේ. මේකෙන් බැලුවම මොකනවද ඉන්නේ? යා මේ මොකද මොකද මේක මෙතන තියන්නේ? ටෙලස්කෝප් අනේ මම දන්නෙත් නැහැ කතාවල කියුවා My analysis table. මෙතන තමයි මම කෙමිස්ට්‍රි අර පරීක්ෂණ කරන්නේ. මම සෝෆා එක තියෙනවා. This is where I keep my මතෙන් තමයි post. මගේ පරීක්ෂණ එන්නේ. අලුතෙන් එනේ ඔක්කොම ඔතෙන්ට එන්නේ. මේ වොට්සන්ගේ කාමරේ වෙන්නන්න. මේ දින මේක තමයි වොට්සන්ගේ කාමරේ. අන්න මම මේ ගිහිල්ලා මගේ කියන්නේ වෙස්මාරු කරගත්තා නම් හරි. මට හිතනවා මේකම දාන් යන්නත් හරිනේ. මම තොප්පිය ගලවන්නම්. සූට් එකත් මාරු කරන්න. මේකත් හොඳයි. තොප්පිය ගලවන්න. අපෝ මේක හරිනේ. මේකත් හොඳයි. බලන්න දැන් මම යන්න ඕනේ පොලිසියට යන්න ඕන. බලමුකෝ. මට යන්න තැන් කීපයක්ම තියෙනවා. බලන්න මගේ මැප් එකේ පොලිසියට ගිහිල්ලා ඉන්නවා එකටම. අර නෙලිගන්ගෙන් අහන්න ඕන මුද්ද ගැන. මම විස්තර ටිකක් හොයාගත්තා. මේ ගේම් එක ඕපන් වර්ල්ඩ් උනා නම් සුපිරි අප්පා. එහෙම එකක් හදන්න ඕන මේ මන්නම් කියන්නේ. Sherlock Holmes කියන්නේ එන ප්‍රසිද්ධ චරිතයක්. එහෙම ගේම් එකක් හදුවා නම් අය නියමයි. ඔය වෙඩි දියා ගන්න දාලා මේක එහෙම ලොකුවට නැහැ. මේක වෙඩි දියන එකක් තියෙන ඉස්සරහට. මානව පොලිසියට කෝ නෙලිගන් මේ එවිඩන්ස් ෆෝම් එක හරි මේ තියෙන තවම මේක ඇතුළේ
Dawson and Nelligan. I have heard the story of Dawson and Nelligan, the West Country bankers. Yes. Joshua Nelligan was my father. I am aware that it had a bad ending. When the bank failed, it ruined half the families of Cornwall, whereupon Joshua Nelligan disappeared. My father was under extraordinary pressure. Dawson had retired. I was only 10 years of age at the time, but it was still old enough to feel the shame that befell our family. My father was convinced that he could pay off all his debts if the creditors gave him time. He set sail for Hammerfest in Norway in his small yacht, just a few days before an arrest warrant was issued. He left my mother a list of the securities he was taking. No word was ever heard from him again. We believe that his vessel went down, taking with it everyone and everything on board. Thank you for the story, Mr. Nelligan. At last, we are making some progress. Interesting. Joshua Nelligan and Peter Carey were both at sea in Norway. There is definitely some connection between Peter Carey and Joshua Nelligan's disappearance. මේ අර මැරිච්ච කෙනයි මෙයාගේ තාත්තයි මැරිච්ච කෙනා එකම බෝට්ටුවේ ඉඳලා ඉන්නේ. මම හිතන්නේ මම කතාව කියලා තියෙනවා හරියද? මම ඒක කියන්න බෑ නෑ මෙතන මම දන්නා මොකද්ද සීන් එක. තාත්තා මේ ওই නැවට අරගෙන තියෙන්නේ. ඊපස්සේ අර කල්පිටර් කියන කෙනා හොයා ගන්නවා මේ අර මොකද සෝදුපත් නේ කියන්නේ. එයා වටින යාලා ටිකක් තියනවා කියලා. These are the suspects belongings. These abbreviations mean something. මේකට තව මේ එවිඩන්ස් මොනවා හරි ඕන කියනවා. මම මේක හොයන් එන්න මේක හොයන් එන්න එනවා. මේ කියන්නේ ඔයගේ අංක කෝඩ් එකක් තියෙනවා. ඒක විසඳන්න මේ කියන්නේ අර ඒක මොකක්ද කියන්නේ? අර කර කියන නමක් තියෙනවා සිංහල නමක්. ඒක කෝඩ් එක විසඳන එක අපි හොයා ගන්නවා. මම හිතන්නේ ඕක නේද ලදු පොත්තන් චෙක් බුක් නම්බර් එක තියෙනවා. චෙක් නම්බර් තමයි තාම්පෙත් සාක්ෂි. වන් ටාක්ස් තියෙනවා මට කරන්න. හරි. ඒකනේ මුල්ම එක. යන්නේ මේ කොහෙද තියෙන්නේ අර මැරිච්ච කන්න බෑක් පීට ඉතින් නමක් තමතු ගන්න මොකද්ද කැබිට් එකට යන්නේ මට මේ මෙයාගේ අර ලොග් පොත් ඒ කියන්නේ නැවේ අර නැවේ දැන් යද්දි දිනනානේ මේ කියන්නේ මේ දවසේදී මොකද උනේ මේ දවසේදී මොකද උනේ අද රායල මොකද වෙන්නේ දැන් කොහෙද ඉන්නේ ඒ ඔක්කොම ලියලා තියෙන පොතක් තියෙනවා හරිද නිකන් ලොග් පොත කියලා කියන්නේ නැවේ ඒ කියන්නේ ලියන කට්ටිය. ඒක කැප්ටන් තමයි ලියන්නේ. කැප්ටන්ගේ කොහේ හරි තියෙනවා ඒක. මට දැන් ඒක හොයාගත්තොත් 1883. That's the one I need. This is the crew list of the Sea Unicorn. ජූන් වල විස්තරේ තියෙනවා. ජූලි වල තියෙනවා. අගෝස්තු වල තියෙනවා. Log notes for June. Nothing unusual. Log notes for July. Nothing special. Log notes for August. Canadian Pacific Railway, CPR. A torn piece from a bond certificate. I have seen this abbreviation somewhere very recently. There are three ways of discovering what happened in August of 1883 aboard the Sea Unicorn. The first two of these will require speaking with a dead man. The last would be to locate vital witnesses, the sailors involved in this whale hunt campaign. දැන් ඔකෙන් මට කෝඩ් එක ඉස්සෙල්ලන්න පුළුවන් හරිද මොකද ඕක CPR කියලා තිබ්බ එතන හරි හරි
මට මේක හොයන්න ඕන තව පොත්වලින්. ඕක මේ පොලිසියට ගිහිල්ලා මම අර කෝඩ් එක ඉස්සන්න ඕන. තව මේ අපේ අර දන්නවා ඇත්තේ පොත කියවන කොහොමද දන්නේ? අර බේක ස්ට්‍රීට් වලින් මේ අර ගිගන කෝල්ඩ් සෙට් එකක් කිව්වේ. Sherlock Holmes සල්ලි දීලා මේ වැඩ කරව ගන්නවා. ඔය උන්ට කතා කරන්නත් තියෙනවා. හාපුණ කෙනෙක් හොයන්න ඕනට. ඔය තියෙන CPR. Something new, Watson. I have the list of sailors who were aboard the Sea Unicorn. We shall soon learn what happened to Nelligan's father. I have only to find them. Let us hope they are still working at the harbour. I think that if you pretend you're from Scotland Yard... I doubt it, Watson. And really, I would prefer that all of this remains quiet for now. But I have another solution. I'll call in the specialist. And who might they be? The secret police division of Baker Street. Ah, you mean young Wiggins and his gang? Yes. Believe me, you'll receive more useful assistance from these little urchins than from a dozen yard detectives. Those children are everywhere. They see and hear everything. All they lack is organization. I'll summon them. How will you do that? There is always a watch beneath our window. I have only to call him. Man, begin tending and Wiggins, could you come upstairs, please? At your service, Mr. Holmes. Wiggins, I need you to track down certain people for me. I'll give you a list. You can read, can't you? Big Oliver from our gang. He can, as his father is the coachman of a famous lawyer. Fascinating. Here is the list of sailors. Sailors? Easy. Just got to look where the rum and the red lights are. Sorry to trouble you, Mr. Holmes, but the inspector asks that you come to the station as soon as possible. Thank you. I'll be there shortly. අපිට දැන් විගින්ස්ලා ඒ කියන්නේ අනුන්ගේ පාසෙන් යන්න එහෙම එහෙම මිෂන් හදන්න තිබ්බා. එහෙම මොකුත් හදලා නැහැ. එහෙම තිබ්බනම් මා ස්කොට්ලන්ඩ් යාඩ් එක යන්න ඕන මේ ඔය කවුරු හරි මේ සස්පෙක්ට් කෙනෙක්ව අල්ලගෙන කියනවා. මම බේක ස්ට්‍රීට් එකට ඇවිල්ලා කිව්වා හරි. දැන් මම ඒක බලන්න යන්න ඕන. බලන්න. ස්ට්‍රේට් මොනවා හරි හම්බෙලා. තව මට මේ ස්කොට්ලන්ඩ් යාඩ් එකට ගිහලා මේ ඔය මේ කෑල්ල කොළ කෑල්ලත් බලන්න. ඒ දෙක බලාගත්තාම මට අලුත් හොඩුව හම්බෙයි කියලා හිතනවා. හරි අර මේ තව අර පොලේ තිබ්බ අඩි සටහන් ටිකක් මම බලන්න ඕන මේ තව මම හිතන්නේ තව මිනිහෙක් ඉන්නවා. ඒ මිනිහා වෙන්න තියල්ලන් දෙන්නේ ෂුවර් ආ. Scotland Yard Mr. Holmes, I'm glad to see you. As always. What happened? We have a new suspect, Liam Hurt. I'm thinking that this case will be resolved very quickly now. Interesting. Pray tell. Well, the constable that I left at Woodman's Lee noticed a suspicious individual prowling around during the night. Do you have him here? Yes. He refuses to speak with us, but we'll make him talk. Let us hope so. Oh yes, and one more thing. The constable told me that at the time of his arrest, the fellow was writing a letter. Do you have it? Of course. It's in the evidence room. At your disposal. Admit that for once, Mr. Holmes, Scotland Yard is a step ahead of you, eh? Breathtaking. පාවිච්චි කරගොත් මේ එවිඩන්ස් රූම් එක ඇති මම දැන් ගිහලා බලන්න. මට මේ උඩට යන්න දෙන්නේ නැහැ මම. කොයි එවිඩන්ස් රූම් එක මම පව් කරන්නේ. හරි එන්නේ. මෙන්න තියෙනවා. හරිද? ඔන්න මං කිව්වේ බූත් දෙක තියෙනවා. මම දෙක ගන්න හරිද?
දෙක දැන් කතා මත අර වුඩ්මන්ස් ලී වලට කියලා චෙක් කරේ. They're a size 9.5. මේ මොකද්ද මේ දෙන්නේ? මට මේක චෙක් කරන්න ඕන. මට අවුට් ටාස්ක් එකක් හම්බෙලා තියෙනවා. මේ මොකද්ද මේ? Stains are fresh. They can be removed with the stain කියන්නේ පැල්ලම හරියද? A pen. Nothing unusual about it. පෑනේ මොකොත් නෑලු විශේෂ දෙයක්. මට මේක බලන්න. Nedigans ගේ මේ අර මොකක්ද අපා නෝට්බුක් එක. මේක බලන්න ඕන. I wonder if these are connected. බලන්න CPR Now we have the proof that Nelligan's papers were indeed here. It seems that they have vanished, however. මෙයාගේ අර ඕවා ටික මේ පීට කෙරි ගාව තිබ්බි හරිද? මට දැන් මොටිව් එකක් තියෙනවා. එයාට පීට කෙරි මරන්න. ඒක ගන්න මරුව වෙන්න පුළුවන්. ඔය missing papers ඒකින්ද මරුව වෙන්න පුළුවන්. දැන් ඔන්න බලන්න my stolen valuable papers ඒකයි සම්බන්ධ වෙන හරිය නෝට්බුක් එක ගන්න ආව එකයි. ඒතකොට ඒ දෙක සම්බන්ධ වුණාම මේ අර නෙලිගන්ගේ මොටිව් එක හම්බෙනවා. ඊට පස්සේ දැන් මට ඉස්සරහා තියෙනවානේ මේ ඔය හෙල්ලකින් ගැහුවානේ. හෙල්ලකින් ගහපු එක වාසනාවෙන් දවන එකක්ද නැත්නම් ශක්තිය වුණ එකක්ද කියලා. දැන් මම වාසනාවෙන් දුන එකක් ගහපුවාම කෙලින්ම මම නිගමනය කර හැකි මේ නෙලිගන් වැරදි කියලා. හරිද? මම දන්නවා එයා වැරදි නෑ කියලා. ඒත් අපිට මේ නිගමනය කරලා කේස් එක මෙතනින් ක්ලෝස් කරයි. හරිද? දැන් මම ලකි ඩ්‍රෝ එකේනට අර ශක්තියෙන් ගැහුව හින්දා කිව්වහම අපිට එයාව මේ සැක කරන්න බෑ. හරිද? ඒක කොහොම තමයි විසඳන්න තියෙන්නේ. මම මේ වීඩියෝ එක මෙතනින් නවත්තන්න.